ආයුබෝවන්. මම සම්පත් මල්ෂාන් රෙන්ට් කාර් එකේ. ඔබ සතුව තියෙන වාහනයකට වටිනා මිලක් සහිතව ගෙවීමක් ලබා ගන්න පුළුවන් අපේ ආයතනය තුළ වාහනේ ධාවනයේ යෙදවීමෙන්. වාහනේ හිමිකරුවෙක් විදිහට අපේ ආයතනයේ වාහනයක් යෙදවීමෙන් ඔබට ලැබෙන වරප්‍රසාද ගැන මං කතා කරන්නම්. අපි වාහනේ ධාවනයේ යොදවන්නේ මසකට කිලෝමීටර් 3000ක් යන සීමිත සීමාවේ තියාගෙන වාහනේ සියලුම අඩුපාඩු දේවල් නඩත්තු කටයුතු පිළිබඳ අපි වග කියනවා. ඒ වගේම තමයි වාහනේ නියමිත සර්විස් සහ මොනවා යම් සේවාවන් ගැන ඔබතුමාට ඒ වගකීම ගන්න වෙනවා. එතකොට වාහනයට සරිලන උපරිම මිලක් අපි ලබා දෙනවා. ඒ වෙළඳපොළ තත්ත්වයත් වාහනය අපේ ධාවන කාලය තුළදී අපෙන් ලබා දෙන සේවාවන් වාහනයට අදාළව සියලුම සේවාවන් අපෙන් ලබා ගන්න පුළුවන්. විශ්වාසවන්ත ගනුදෙනුකරුවෙක්, ඒ වගේම තමයි විශ්වාසවන්ත සේවයක්. එතකොට අපි අදාළව තියෙන සර්විස් ස්ටේෂන් එක තියෙනවා, අපේ පේන්ට් ෂොප් එක, රිපෙයාර් එක, අපේ සම්බන්ධ මෙකැනිකල් ටීම් එක. ඔබේ වාහනේ මොනවාම හෝ ගැටලුවක් නිවැරදිව ඔබට සන්නිවේදනය කරන්න ඒ අය බැඳී සිටිනවා. මොනම වෙලාවකවත් වාහනේ යම් කිසිම හෝ අඩුපාඩුවක් තියාගෙන ධාවනයේ දෙන්න ඒගොල්ලෝ ඉඩ දෙන්නේ නෑ. ඒ හින්දා මොන දෙයක් වුණත් ඔයාට මුලින්ම ඒ දේ දැනුම් දීලා ඒ දේවල් නිවැරදි ආකාරයෙන් වාහනය ඔබතුමා පාවිච්චි කළටත් වඩා හොඳට පාවිච්චි කරන්න අපේ අය බැඳී සිටිනවා. මල්ෂාන් රෙන්ට් කාර් කියන්නේ මල්ෂාන් හෝල්ඩින්ග්ස් එකේ එක ශාඛාවක්. එතකොට ඒක ඇතුලේ අර මං කිව්වා වගේ ගොඩක් සේවාවන් තියෙනවා. රථය සර්විස් කරන්න, පේන්ට් කරන්න, ඒ වගේ ගොඩක් සේවාවන් ගන්න පුළුවන්. අවාසනාවන්ත ලෙස යම් අනතුරකදී හෝ කාර්මික දෝෂයකදී වාහනය සම්බන්ධ ගෙවීම් නවතිනවා. එතකොට කිසිදු ගෙවීමක් රථයේ හිමිකරුට වාහනය නැවත සකස් කරන තුරු ලැබෙන්නේ නැහැ. අපි අපේ පැත්තෙන්, අපේ ආයතනයේ පැත්තෙන් කරන්නට පුළුවන් හැමදේම කරන්නේ ඒ රථය නැවතත් ඉතාම ඉක්මනින් ධාවනයට යොදව ගන්න. එතකොට ඒ අවස්ථාවේදී රථය යම් කිසි දෙයක් නිසා රිපෙයාරයක් සඳහා තියෙනවා නම් එතකොට රථයට අදාළ ගෙවීම ඉතාම ආසන්නම දිනේදී නැවත හිමිකරුට ලබා දෙනවා. එතකොට ඒ වගේ දෙයක් කරලා රථය නැවත ධාවනයට යොදව ගන්න අපි කටයුතු කරනවා. මොකද රථය නැවත ධාවනයට යොදවන එක තමයි ආයතනයට සහ ඔබටත් තියෙන වාසිය. Malshan Rent a Car, the best travel partner of Sri Lanka.